ආයුබෝවන් ඔබ සියලු දෙනාට. අද අපි පොලොස් සැඹුලක රස බලමුද? ඔන්න එහෙනම් අවශ්‍ය ද්‍රව්‍ය ටික බෙදපු 3-5 කුඩු, ලුණු කුඩු, මිරිස් කුඩු 5 කුඩු, කර්දමුංගු කරාමු නැටි, ගම්මිරිස් ඇට හෝ කුඩු, උළුහාල්, මිටි කිරි, දිය කිරි වෙන වෙනම මම තියාගත්තා. කටු ඉවත් කර සෝදාගත් පොලොස් දැන් අපි පුංචියට කපා ගමු. උන දැන් මම පොඩියට පොලොස් කැබලි කපා ගන්නවා. ලුණු ඇඹුල් ඇතුළට යන විදිහට කපා ගන්න ඕනේ. පොලොස් කියන්නේ ලේ වඩන ගුණදායී ආහාරයක්. වස විසෙන් තොර පෝෂදායී මෙවැනි ආහාර ගැනීමෙන් අපේ ප්‍රතිශක්තිකරණයද වැඩි කරගන්න පුළුවන්. කපාගෙන ඉවර පොලොස් ටික මම පැත්තකින් තියාගන්නවා. කර්දමුංගු කරාමු නැටි, සුදු ලුණු, ගම්මිරිස් ඇට කිහිපයක් මේ ටික මම දැන් තලා ගන්නයි හදන්නේ. අනෙක් කුළුබඩු වගේම විශේෂයෙන්ම ගම්මිරිස් එකතු කරගත්තාම බඩේ අමාරු හැදෙන්න තියෙන ඉඩකඩ බොහෝම අඩුයි. අපි ආහාර පිසීමේදී රසය වගේම ගුණය ගැන හිතන්නම ඕනේ. දැන් මං සුදු ලුණු ටික තලාගෙන ඉවර වෙන්න ළඟයි. දැන් මම මේ පොලොස් එකට බෙදපු 3-5 කුඩුයි, මිරිස් කුඩුයි, 5 කුඩුයි, තලාගත් සුදු ලුණු, කර්දමුංගු කරාමු නැටි ටිකයි එකතු කරගෙන හොඳට අත ගා ගන්නවා. මම ගෑස් ලිපේ අද පොලොස් එක හදාගන්නේ. දර ලිපේ හදා ගන්නවා නම් ඒක මදගින්න ඉදෙනකොට මීට වඩා රසවත් වෙනවා. දැන් මං ඇතිලිය ලිපෙන් තියාගන්නවා. මුලින්ම මං පොලොස් ටික ටෙම්පරාදු කරගන්න හදන්නේ. තෙල් ටිකක් දාගන්නවා. මං කලින්ම ලුණු අමුමිරිස් ටික කපලා තියාගත්තා. ලුණු අමුමිරිස් ටිකක් වැඩිපුර ටෙම්පරාදු වුණාම පොලොස් එක නරක් වෙන්නේ නැහැ. දවසක් දෙකක් තියාගෙන උනත් කන්න පුළුවන්. ඔන්න ඒ නිසා මං ටිකක් වැඩිපුර ටෙම්පරාදු කරගන්නවා. ඒකටම තම්ප කරපිංච ටිකක් දාගන්නවා. මම මේකට උළුහාල් ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලටත් කැමති නම් දාගන්න පුළුවන්. දැන් මේක හොඳට ටෙම්පරාදු වේගෙන එද්දී මේකටම මම තව බෙදපු 3-5 කුඩු ටිකක් එකතු කරගන්නවා. මිරිස් කුඩු ටිකකුත් එක්කම. මොකද අපේ පොලොස් එකට පාටක් ටිකක් අවශ්‍යයි. දැන් මේ ටිකත් මම හොඳට බෙදෙන්න අරිනවා. ඒකම වගේ මම ටෙම්පරාදුවටම ලුණු ටිකත් එකතු කරගන්නවා. මම මේ පොලොස් වෑංජනයට පොරක එකතු කරගන්නේ තලලා හෝ අඹරලා නෙමෙයි. මොකද එහෙම දැම්මොත් ඇඹුල් ටිකක් වැඩි වෙන නිසා මම මේකට ගොරක අණ්ඩක් පිටින් එකතු කරගන්නවා. දැන් මම පොලොස් ටික එකතු කරගන්නයි හදන්නේ. දැන් මම පොලොස් ටික දාගෙන පොඩ්ඩක් ටෙම්පරාදු වෙන්න ඇරලා මම තියාගත්ත
දිය කිරි ටික දා ගන්නවා. අද මම මේකට ගොර කණ්ඩත් එක්ක කුරුඳු පොතු කෑල්ලකුත් එකතු කරගන්නවා. කුරුඳු පොතුයි උළු හාලුයි එකතු කරගත්තාම රසය වගේම ගුණය වැඩි වෙනවා. අපි පොලොස් එක කල් තියා ගන්නවා නම් උළු හාලුයි කුරුඳු පොතුයි එකතු කරගන්න එක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න වෙනවා. මොකද ඒ දෙක එකතු වුණාම පොඩ්ඩක් ඉක්මනට පිනුල් වෙන්න බලනවා. මේවා මන් දැනගත්තෙත් මගේ අම්මගෙනුයි උයලම ලැබුණු අත්දැකීම් වලිනුයි. දැන් මම ඔක්කොම එකතු කරගෙන ඉවරයි. සාමාන්‍ය ගින්දරේ මේක මම තැම්බෙන්න තියෙනවා. දැන් මම පොලොස් එක වහලා තැම්බෙන්න අරිනවා. දැන් අපි බලමු පොලොස් එකට මොකද වෙලා තියෙන්නේ කියලා. මම දැන් මිටි කිරි ටික දා ගන්නවා. මිටි කිරි දාලා ටිකක් ගින්දර අඩු කරමු. දැන් පොලොස් එක හිඳීගෙන එන්නේ. හොඳට තැම්බිලා. මේ බලන්න පාට ලස්සන හොඳට තියෙනවා. තව පොඩි වෙලාවක් තියලා අපිට ලිපෙන් බා ගන්න පුළුවන්. දැන් අපේ පොලොස් වෑංජනය හදලා ඉවරයි. මේ බලන්න. මේ වගේ වසවිස නැති ආහාර අපි හැමදාම ගන්න පුරුදු වෙමු. ලෙඩ රෝග වලින් තොර සෞඛ්‍ය ආරක්ෂිත ජීවන රටාවකට අපි හුරු වෙමු. මේ වගේම පෝෂදායී ගුණදායී ආහාරයකින් නැවත දවසක හමු වෙමු. සුබ දවසක් ඔබ සියලු දෙනාටම.